අයිබෝන් දරුවනේ. අද දවසේ අපි කතා කරන්න යන්නේ අපේ රිවිෂන් පාඩමේ තාප මිතිය කියන කොටස. තාප මිතිය කියලා කියන්නේ තාපය මනින්නයි යන්නේ. යම් වස්තුවක් ලබා ගන්න තාපය නැත්තම් යම් වස්තුවක් පිට කරන තාපය කොච්චරයිද කියලා මනින්නේ යන්නේ. ඒක තමයි තාප මිතිය කියලා කියන්නේ. දැන් උදාහරණයක් ගමුකෝ. හරිද? දැන් අපිට උණු වතුර ටිකක් බොන්න ඕනේ. මම නම් කරන්නේ වතුර එක ලිපේ තියෙනවා. වතුර එක රත් කරනවා. හිතමුකෝ එයා සෙල්සියස් අංශක 100ට රත් උනායි කියලා. දැන් ඔබ සෙල්සියස් අංශක 100ට රත් වෙච්ච වතුර ටික එහෙම බොන්න බෑනේ. මම එක්ක කරන්න ඕනේ ටික වෙලාවක් තීන්න ඇරලා නිවෙන්න දීලා බොන එක. හිතමුකෝ මට දැන් වතුර ටික බොන්න ඕනේ කියලා. මම කරන්නේ වතුර ටික ලිපේ තිබ්බා. එයා රත් උනා සෙල්සියස් අංශක 100ට. ඊට පස්සේ ඒක අරගෙන කෝප්පෙට දාලා ඒක නිවෙන්න කාමර උෂ්ණත්වයේ තියෙන වතුර ටිකක් ඒකට දානවා. එතකොට මොකද වෙන්නේ? සරලවම කිව්වොත් සෙල්සියස් අංශක 100 තියෙන වතුර ටිකේ උෂ්ණත්වය සෙල්සියස් අංශක 100ට වඩා අඩු වෙනවා. 100 තිබ්බේ වතුර ටිකේ උෂ්ණත්වය අඩු වෙනවා. ඇයි අඩු වුනේ? කාමර උෂ්ණත්වයෙන් වතුර ටිකක් දාපු හින්දා. දැන් මොකද වෙන්නේ? 100 වතුර ටිකේ උෂ්ණත්වය අඩු වෙනවා. ඇයි උෂ්ණත්වය අඩු වෙන්නේ? 100 වතුර ටිකේ තියෙන තාපය වැඩි. තාපය වැඩි උෂ්ණත්වය වැඩි වෙද්දි මතක තියාගමු තාපය වැඩි. එම වස්තුවේ තාපය වැඩි. උෂ්ණත්වය වැඩි තැනේ ඉඳන් අඩු තැනට තාපය ගලාගෙන යනවා. සෙල්සියස් අංශක 100 වතුර ටිකේ තියපු තාපය කාමර උෂ්ණත්වයේ තියෙන වතුර වලින් උරා ගන්නවා. තාපය ගමන් කරනවා. එතකොට අපිට කෙලින්ම එකපාරම සමතුලිතතාවයක් ලියන්න පුළුවන්. සෙල්සියස් අංශක 100 තාපය පිට කරනවා. තාපය යම් තාප ප්‍රමාණයක් පිට කරනවා. ඒත් එක්කම සෙල්සියස් අංශක 30 ඒ කියන්නේ කාමර උෂ්ණත්වයේ තියෙන වතුර වලින් අර තාපය උරා ගන්නවා. හරිද? යම් වස්තුවක් පිට කරන තාපය යම් වස්තුවක් කියලා කියන්නේ උෂ්ණත්වයේ වැඩි වස්තුව. හැම වෙලෙම උෂ්ණත්වයේ වැඩි එක්කෙන තාපය දෙනවා. ඒත් එක්කම උෂ්ණත්වය අඩු එක්කෙන මොකද කරන්නේ? අරයගෙන් ගන්නවා. අරගෙන නිකන් ඉන්නේ රත් වෙනවා. උෂ්ණත්වයේ වැඩි එක්කෙන තාපය දීලා නෙබව තාපය දීලා උෂ්ණත්වය අඩු කරගන්නවා. අරයකින් ගන්නවා. පුළුවන් තරම් අරගෙන එයාගේ උෂ්ණත්වය වැඩි කරගන්නවා. යම් අවස්ථාවක් වෙනවා දෙකම සමතුලිත වෙන. එතනට කියනවා අපි තාප සමතුලිතතාවය. තාපජ සමතුලිතතාවයට පත් උනායි කියලා. එතකොට මේ පාඩමේදී ඉතින් අපි කතා කරන්නේ යම් වස්තුවක් පිට කරන තාපයයි ලබා ගන්න තාපයයි. තාපය කොහොමද අඩු වැඩි වෙන්නේ? කවුද තාපය පිට කරන්නේ? කවුද තාපය ලබා ගන්න? අන්න ඔය ගැන තමයි තාප මිතිය පාඩමේදී කතා කරන්නේ. අපි සමීකරණ කීපයක් ඉගෙන ගන්නවා. යම් වස්තුවක් පිට කරන තාපය හෝ ලබා ගන්නා තාපය. හරිද? මම මේ පාඩමේදී ඔයාලා දන්නවා. මම උගන්වන්නේ ඔයාට අවශ්‍යම කරන තියරි ටික විතරයි. ඔයා දැනටම තියරි දන්නවා. ඔයා තියරි ඉගෙනගෙන හොඳට පාඩම් කරලා තමයි මේ පාඩමට සහභාගී වෙන්න ඕනේ. මම ෂෝට් නෝට් එකක් හදන්න ඔයාලට උදව් වෙනවා. මේ තියරි ටික තමයි ඔයා හොඳටම දැනන් ඉන්න ඕනේ තියරි ටික. පැහැදිලිද මං කියපු දේ? එතකොට හැමදාම වගේ අපි කරන්න යනවා මුලින්ම මාත් එක්ක ෂෝට් නෝට් එකක් හදා ගන්නවා. මම ඕනම කරන තියරි ටික ඔයාලට දෙනවා. එක A4 කොලේ මේ තියරි ටික ඔක්කොම ඔයා ලියන්න ඕනේ. තියරි ටික ලියලා ඉවරලා ඔයාට හිතෙනවා නම් තව තියරි ටිකක් මේකට එකතු කර ගන්න ඕනේ කියලා කිසි ගැටලුවක් නැහැ. තව ඔයාගේ නෝට් ටික බලලා තියරි ටික අවශ්‍ය කරන ප්‍රමාණයට හදාගන්න. එතකොට එක A4 කොලයක් තියාගන්න මේ තාප මිතිය කියන කොටසට. එතකොට එක A4 කොලයට වඩා පන්න ගන්න එපා. හොඳටම ඉතින් ෂෝට් නෝට් එකනේ ෂෝට්. හරි. එතකොට ඔයාට ගණන් කරද්දි අත්‍යවශ්‍යම කරන දේවල් තමයි ওই ෂෝට් නෝට් එකට ඔයා දාගන්න ඕනේ. තව උදාහරණයක් දෙන්නම් මම.
ඔය තාප මිතිය. හරි. දැන් හිතමුකෝ තේ එකක් තියෙනවා උණුයි. හරිද? අම්මා තේ එක ගෙනලා දෙනවා ඔයාලගේ මේ සොරිය මුණුයි. අම්මා මේක නිවලා දෙන්න. නැත්නම් කොළ කැඳ වීදුරුවක් කියලා දෙනවා නිවලා දෙන්නකෝ කියලා කියනවා. අම්මා කරන්නේ මොකද්ද? ඕක අරන් ගිහිල්ලා තියනවා ඕක දාලා තියනවා මේ වතුර භාජනයක. දැන් කෝප්පෙත් එක්කම වතුර භාජනය දාලා තියෙනවා. දැන් කොළ කැඳ වීදුරුයි. නැත්තම් තේකේ කොමාරි මොකක් හරි උෂ්ණත්වය වැඩි එක්කෙනාගේ එයාව නිවා ගන්න තමයි ඕනේ. ඒක මම වතුරේකට දාලා තිබ්බට පස්සේ මොකද වෙන්නේ? හිතමුකෝ කොළ කැඳ වීදුරුව තියෙනවා. ඒක දානවා වතුර වීදුරුවකට. හරි. සෝරි වතුර එකක් තියෙන භාජනයකට. හරි. දැන් මොකද වෙන්නේ? මෙයාගේ උෂ්ණත්වය වැඩිනේ. මෙයාගේ ඇතුලේ කොළ කැඳවල උෂ්ණත්වය වැඩි. හරි. මෙයාගේ ඉඳන් එළියට තාපය ගලාගෙන යන්නේ. ඇයි උෂ්ණත්වයේ වැඩි තැනේ ඉඳන් උෂ්ණත්වය අඩු තැනට තාපය ගලාගෙන යනවා. උෂ්ණත්වයේ වැඩි තැනේ ඉඳන් උෂ්ණත්වය අඩු තැනට තාපය ගලාගෙන යනවා. මෙයාගේ උෂ්ණත්වය අඩු වෙනවා. මෙයාගේ උෂ්ණත්වය මොකද වෙන්නේ? වැඩි වෙනවා. එක්කෙනෙක්ගේ උෂ්ණත්වය අඩු වෙනවා. අනිත් එක්කෙනාගේ උෂ්ණත්වය වැඩි වෙනවා. එතකොට හැම වෙලෙම මේ වගේ අවස්ථාවක දෙන්නේ එකිනෙකට ගෑවෙනවා. දෙන්නේ ස්පර්ශව පවතිනවා. එහෙම වුණොත් උෂ්ණත්වයේ වැඩි තැනේ ඉඳන් උෂ්ණත්වයේ අඩු තැනට තාපය ගලාගෙන යනවා. එතකොට උෂ්ණත්වයේ වැඩි එක්කෙනාගේ තාපය අඩු වෙන හින්දා හරි තාප හානියක් වෙන හින්දා හානි වෙනවා. හරි තාපය හානි වෙන නිසා එයාගේ උෂ්ණත්වය අඩු වෙනවා. එයා පහළ බහිනවා. ඒත් එක්කම උෂ්ණත්වය අඩු එක්කෙනා මොකද වෙන්නේ? උෂ්ණත්වය අඩු එක්කෙනාගේ තාපය අඩුයි. අඩු වුණාම ගන්න බලාගෙන ඉන්නේ. දෙන කෙනාගෙන් ගන්නවා. දෙන කෙනාගෙන් අරගෙන භාජනයේ තියෙන වතුර ටික රත් වෙනවා. මේකට කියන රත් වෙලා දෙන්නම එකම උෂ්ණත්වයකටපත් වෙනවා. එතකොට මං කියනවා මෙයා තාපජ සමතුලිතතාවයටපත් වෙනවා. මං කියන දේවල් හොඳට අහුම්කම් දෙන්න. මේ ඉගෙන ගන්න ඔයා දැන් තියරි ඉගෙනගෙන ඉවරයි. ඔයාට ප්‍රශ්න කරන්න ඕන වෙන වැදගත්ම ටික තියරි කරද්දී ඔයාගේ ගුරුවරයා ඔක්කොම උගන්වනවා. නමුත් ප්‍රශ්න කරද්දී වැදගත්ම දේවල් ටික අල්ල ගන්න ඕනේ. හරිද? වැදගත් දේවල් ටික තමයි නිතර භාවිතා වෙන්නේ. මම ප්‍රශ්න තුලින් ඔයාලට කියලා දෙන්න මොනවද වැදගත්ම පොයින්ට්. ප්‍රශ්න ටිකක් කරද්දී කතාව හොඳටම තේරෙනවා. ඒතර උෂ්ණත්වයේ වැඩි කෙනා තාපය පිට කරනවා, අඩු කෙනා ලබා ගන්නවා. තාපය පිට කරාට පස්සේ එයාගේ උෂ්ණත්වය අඩු වෙනවා. තාපය අරගෙන උෂ්ණත්වය වැඩි වෙනවා. දෙන්න සමාන පොදු උෂ්ණත්වයකට එනවා. පොදු උෂ්ණත්වයේ දැන් උෂ්ණත්වය වැඩි එක්කලා දෙන්නේ නැහැ, අඩු එක්කන ගන්නෙ නැහැ. දෙන්න සමානයි. තාප වුවමාරුවක් සිදු වෙන්නේ නැහැ. අන්න එතනදි තමයි තාපජ සමතුලිතතාවයට පද්ධතියපත් උනායි කියලා අපි ගන්නෙ. තවදුරටත් දෙන්නෙත් නැහැ, තවදුරටත් ගන්නෙත් නැහැ. හරි සරලයි. තවදුරටත් දෙන්නෙත් නැහැ, දෙන්නගේ උෂ්ණත්වය සමාන වෙනකම් ඕක වෙනවා. එතනින් පස්සේ තවදුරටත් දෙන්නෙත් නැහැ, තවදුරටත් ගන්නෙත් නැහැ. හරි. අපි ඊට පස්සේ කතා කරමු යම් වස්තුවක් පිට කරන හෝ ලබා ගන්නා තාපය. දැන් මෙහෙමනේ. වතුර එකක් ලිපේ තියෙනවා. ලිපේ තිබ්බට පස්සේ මොකද වෙන්නේ? වතුර එක ලිපේ තියෙනවා. කාබන් උෂ්ණත්වයේ වතුර ටික ලිපේ තිබ්බට පස්සේ කාබන් උෂ්ණත්වයේ සෙල්සියස් අංශක 30 කියලා ගමුකෝ. ඔන්න වැඩි වෙනවා. තාපය අරගෙන කාගෙන්ද? ලිපේ නැත්තම් ගිනි දැල්ලෙන් තාපය අරගෙන එයාගේ උෂ්ණත්වය වැඩි කරගන්න. සෙල්සියස් අංශක තිබ්බේ තාපය වැරදුනා. සෙල්සියස් අංශක 30 තිබ්බේ ජලයේ ටික තාපය උරා ගන්න. භාජනයකට වතුර ටිකක් දාලා. හරි. මේකට අපි තාපය දෙනවා. දුන්නාට පස්සේ මොකද වෙන්නේ? 30 මෙයාගේ උෂ්ණත්වය 30 40 50 මම උන්න උෂ්ණත්වය දැනගන්න උන්න උෂ්ණත්ව මානෙකුත් දැනනවා. මෙයාගේ උෂ්ණත්වය 30 40 50 60 70 80 90 100 වෙනකන් රත් වෙනවා. අපිට නිරීක්ෂණය බලා ගන්න පුළුවන්.
100 වෙනකන් රත් වෙලා වතුර නටනවා. ජලයේ තාපාංකය සෙල්සියස් අංශක 100යි. මොකද්ද තාපාංකය කියලා කියන්නේ? ද්‍රවය වාෂ්ප වෙන උෂ්ණත්වය. ද්‍රවාංකය කියලා කියන්නේ මොකද්ද? ඝනය ද්‍රව බවට පත් වෙන උෂ්ණත්වය. දැන් තාපාංකයට ආවට පස්සේ මොකද වෙන්නේ? වතුර ටික නටලා වාෂ්ප වෙලා යනවා. ද්‍රව අවස්ථාවේ ඉන්න ජලය වායු අවස්ථාවට පත් වෙනවා. එතකොට මේකේ නිරීක්ෂණ මත පදනම් වෙලා කොටස් දෙකකට බෙදන්න පුළුවන් ලබා දෙන තාපය වැය වෙන්නේ. හරි. මුලින්ම ලබා දෙන තාපය මොකද වෙන්නේ? තාපය ලබා දුන්නට පස්සේ හොඳට බලා ගන්න. තාපය ලබා දුන්නට පස්සේ ආරම්භයේදී 30 ඉඳන් 100 දක්වා වැය වෙනවා. එතකොට ලබා දෙන තාපය වැය වෙන්නේ මොකටද? මුලින්ම 30 ඉඳන් 100 දක්වා වැඩි වෙන්නේ. ඒ කියන්නේ උෂ්ණත්ව වෙනසක් සිදු වෙනවා. ලබා තාපය අරගෙන උෂ්ණත්ව වෙනසක් සිදු කර ගන්නවා. වැදගත් නේද? තාපය උරාගෙන උෂ්ණත්ව වෙනසකට යනවා. 30 ඉඳන් 100 දක්වා රත් වෙනවා. හරිද? දැන් ලිප නිවුවට පස්සේ මොකද වෙන්නේ? 100 ඉඳන් 30 දක්වා අඩු වෙනවා. ඒ තාපය එළියට පිට කරනවා. ලිප දැම්මට පස්සේ එන්න උෂ්ණත්වය වැඩි වෙනවා. උෂ්ණත්වය වැඩි වෙලා ඒ තාපය ගන්නවා ලිපෙන් තාපය අරගෙන. යම් වස්තුවක මම කිව්වනේ කලින් තාපය ගත්තට පස්සේ උෂ්ණත්වය වැඩි වෙනවා. තාපය පිට කරාට පස්සේ උෂ්ණත්වය අඩු වෙනවා. ওই නිරීක්ෂණ දෙකම කියන්න පුළුවන්. කොහොම හරි ලබා ගන්නවා හෝ පිට කරනවා. තාපය ලබා ගන්නවා හෝ පිට කරනවා. ලබා ගත්තොත් උෂ්ණත්වය වැඩි වෙනවා. තාපය පිට කරොත් මොකද වෙන්නේ? උෂ්ණත්වය අඩු වෙනවා. හරි අපි කමුකෝ තාපය ලබා ගන්න අවස්ථාව. තාපය අරගෙන උෂ්ණත්වය ක්‍රමක්‍රමයෙන් පොඩ වැඩි වෙලා 100 දක්වා වැඩි වෙනවා. දැන් 100න් පස්සේ කියන්නේ තාපාංකයට ඇවිල්ලා ජලය වාෂ්ප වෙන්නේ නැත්නම් ජලය නටන තැනට ඇවිල්ලා. ඒත් ලිපෙන් තාපය ගන්නවා. ලිපෙන් තාපය අරගෙන ද්‍රව අවස්ථාවේ ඉඳන් වායු අවස්ථාවටපත් වෙනවා. තාපය අරගන්නවා මුලින්ම උෂ්ණත්වය වැඩි කරගන්නවා. හරිද? උෂ්ණත්වය වැඩි කරගන්න. ඊට පස්සේ තාපය අරගෙන ඝනයේ ඉඳන් වැරදුනා ද්‍රව අවස්ථාවේ ඉඳන් වායු අවස්ථාවට යන එයාගේ අවස්ථාව පරිවර්තනය කරගන්න. ද්‍රව අවස්ථාවේ ඉඳන් වායු අවස්ථාවට වාෂ්ප වෙලා යනවා ජලය. ජලය නටනවා කියන්නේ ඔන්න ඔතනදී. එතකොට යම් වස්තුවකට ලබා දෙන හෝ පිට කරන තාපය. මේ chart එක හොඳටම දැනන් ඉන්න ඕනේ. හරි. යම් වස්තුවකට ලබා දෙන හෝ පිට කරන තාපය. මොකටද වැය වෙන්නේ? මුලින්ම තාපය ගත්තොත් උෂ්ණත්වය වැඩි වෙනවා. තාපය පිට කරොත් උෂ්ණත්වය අඩු වෙනවා. වැය වෙන එක අවස්ථාවක් තමයි පළවෙනි අවස්ථාව තමයි උෂ්ණත්ව වෙනස් වීමකට වැය වෙනවා. උෂ්ණත්වය වෙනස් වීම. වෙනස් වීමකට පත් වෙනවා. හරි. දැන් 100ට රත් උනායි කියමු. 100ට රත් වෙනවා. තවත් තාපේ තවත් වතුර ටික රත් කරනවා. ලිපේ කියලා රත් කරනවා. වාෂ්ප වෙලා යනවා. දෙවෙනි අවස්ථාව මොකක්ද දන්නවද? මේක වැය වෙනවා අවස්ථා විපර්යාසයකට භාජනය වෙනවා. දෙවෙනි අවස්ථාව තමයි අවස්ථාව. ඒ කියන්නේ ඝනයක් ද්‍රව වෙනවා ද්‍රවයක් වාෂ්ප වෙනවා. අවස්ථාව වෙනස් කරගන්න. භෞතික අවස්ථාව කියලා දාමු මේක හොඳයි. භෞතික අවස්ථාව වෙනස් වීම. හරි. දැන් යම් වස්තුවක් තාපය උරාගෙන උෂ්ණත්වය
වැඩි කරගන්න. පිට කරලා උෂ්ණත්වය අඩු කරගන්න. යම් වස්තුවක් ලබා ගන්නා හෝ පිට කරන තාපය. හරි. Q සමානයි ලියන්න පුළුවන් mc ඩෙල්ටා t. හැබැයි උෂ්ණත්වයේ වෙනස් වෙද්දී මතක තියාගන්න භෞතික අවස්ථාව වෙනස් වෙන්නේ නැහැ. ඒ කියන්නේ සෙල්සියස් අංශක 30 ඉන්න වතුර ටික රත් වෙලා සෙල්සියස් අංශක 100ට රත් වෙනවා. එතකොට ද්‍රව නම් 100ට වෙනකන් ද්‍රවම තමයි. හරි මෙතනදී මොකද වෙන්නේ? විශේෂත්වයේ භෞතික අවස්ථාව වෙනස් වෙන්නේ නැහැ. භෞතික අවස්ථාව වෙනස් නොවේ. වෙනස් නොවේ. දැන් මෙතන වෙන්නේ මොකද්ද? භෞතික අවස්ථාව වෙනස් වෙනවා. නමුත් උෂ්ණත්වය වෙනස් වෙන්නේ නැහැ. අර උෂ්ණත්වමානයේ පාඨාංගේ 100ට වඩා වැඩි වෙන්නේ නැහැ. ජලයේ උෂ්ණත්වය උපරිම වෙන්න පුළුවන් 100. 100ට වඩා වැඩි වෙන්න බෑ. ඒතකොට සෙල්සියස් අංශක 100 නියතයි. දැන් නියත උෂ්ණත්වයේදී මොකද වෙන්නේ? වාෂ්ප වෙනවා. වතුර ටික වාෂ්ප වෙලා යනවා. සෙල්සියස් අංශක 100. එතකොට මෙතනදී මොකද වෙන්නේ? මෙතනදී විශේෂත්වය තමයි උෂ්ණත්වය වෙනස් නොවේ. ලබා දෙන තාපය වැය වෙන උෂ්ණත්වයේ නියතව තියාගන්නවා. එයාගේ භෞතික අවස්ථාව වෙනස් කරගන්න. හරිද? ඝනයක් ද්‍රව වෙනවා. නැත්නම් ද්‍රවයක් වාෂ්ප වෙනවා. අපි කියනවා ඝනයක් ද්‍රව වෙද්දී විලයනය කියලා කියනවා. ඝන, ද්‍රව, වායු. ඔය තුන නෙදී ඝනයක් ද්‍රව වෙනවා. ද්‍රවයක් වායු වෙනවා. ඝනයක් ද්‍රව වෙනවට අපි නමක් කියනවා. මොකක්ද දන්නවද නම? විලයනය. විලයනය. ද්‍රවයක් වාෂ්ප වෙනවා. වාෂ්පීකරණය. වාෂ්පීකරණය. ඔය නම් දෙක වැදගත් වෙනවා. හරි. දැන් භෞතික අවස්ථාව වෙනස් වෙන්නේ නැහැ. යම් වස්තුවකට තාපය දුන්නාට පස්සේ උෂ්ණත්ව වෙනසක් ඇති කරගන්න. Q සමානයි mc ඩෙල්ටා t. Q කියලා කියන්නේ මොකද්ද? යම් වස්තුවක් ලබාගත්තෝ පිට කළ තාපය. ඒව ලියාගමු නේද? Q කියලා කියන්නේ යම් වස්තුවක් ලබාගත්තෝ පිට කළ තාපය. තාපය ලබාගත්තොත් ඕන්න ලියාගන්නේ. උෂ්ණත්වය වැඩි වෙනවා. තාපය පිට කළොත් උෂ්ණත්වය අඩු වෙනවා. යම් වස්තුවක් ලබාගත් හෝ පිට කළ තාපය m කියලා කියන්නේ යම් එයාගේ ස්කන්ධය c කියලා කියන්නේ විශිෂ්ට තාප ධාරිතාව. ඩෙල්ටා t කියලා කියන්නේ උෂ්ණත්ව වෙනස. හැම වෙලෙම වැඩි එකෙන් අඩු එක අඩු කරන්න. ඩෙල්ටා t කියලා කියන්නේ උෂ්ණත්ව වෙනස. විශිෂ්ට තාප ධාරිතාව c. නැත්නම් අපිට තව මේකට තව සමීකරණයක් තියෙනවා. Q සමානයි කැපිටල් C ඩෙල්ටා t. හරි. ස්කන්ධයේ විශිෂ්ට තාප ධාරිතාවයේ ගුණිතය තමයි කැපිටල් C. තාප ධාරිතාව කියලා කියන්නේ. Q කියලා කියන්නේ මේකම තමයි. ලබාගත්ෝ පිටකල තාපය. C කියලා කියන්නේ මොකක්ද දන්නවද? තාප ධාරිතාව. තාප ධාරිතාව ගාණිති දෙනවා. තාප ධාරිතාව දීලා තිබ්බොත් C ඩෙල්ටා t ගන්න. විශිෂ්ට තාප ධාරිතාව දුන්නොත් අනිවාර්යයෙන්ම ස්කන්ධයක් දෙනවා. mc ඩෙල්ටා t දාන්න. යම් වස්තුවක් ලබාගත්තෝ පිටකල තාපය. මේක ඇවිල්ලා ඩෙල්ටා t කියලා කියන්නේ උෂ්ණත්ව වෙනස. උෂ්ණත්ව වෙනස. හරි. මේ ටික ලියා ගන්න ඕනේ ඔයාලා. ඔයාලට වෙලාව මදීන පොඩ්ඩක් වීඩියෝ එක නවත්තලා මේ chart එක වම් අත පැත්තේ ලියා ගමු. ඒත් එක්කම මම දකුණු අත පැත්තට යන්නම්කෝ. භෞතික අවස්ථාව වෙනස් වෙනවා. දැන් මම කියන්නම් ඇයි භෞතික අවස්ථාව වෙනස් වෙන්නේ කියලා. දැන් හිතමුකෝ අයිස් කුට්ටියක් ජලයේ බවට පත් වෙනවා. අයිස් කුට්ටියක් ලිපේ කියලා රත් කරනවා. මොකද වෙන්නේ? ලිපෙන් ගිනි දැල්ලෙන්
තාපේ උරා ගන්නවා. කවුද? අයිස් කැටේ තාපේ උරා ගන්නවා. අයිස් කැටේ තාපේ උරාගෙන අයිස් කැටේ ගිය වෙන්නේ සෙල්සියස් අංශක බිඳුවේ. බිඳුවේ තියෙන අයිස් කැටය බිඳුවේ තියෙන ජලය බවට පත් වෙනවා. දැන් අයිස් කියලා කියන්නේ ඝනයක්නේ. දැන් දෙන තාපය මොකටද වැය වෙන්නේ? ඒක චුට්ටක් කියා දෙන්න. දැන් නැත්තම් උරා ගන්නා තාපය මොනවටද වැය වෙන්නේ? උෂ්ණත්වය වෙනස් වෙන්නේ නැහැ. බිඳුවේ අයිස් බිඳුවේ ජලය බවට පත් වෙනවා. දැන් ඝනයක් ගත්තට පස්සේ හොඳට අණු පැක් වෙලා තියෙනවා. හොඳට පැක් වෙලා තියෙනවා. හොඳ එක ගාව හොඳට පැක් වෙනවා. ඝනයක්. ඒතර අන්තරානුපාකාශන බල වැඩි. හරිද? ද්‍රවයක් ගත්තට පස්සේ ටිකක් ඈතින් තමයි අණු තියෙන්නේ. දැන් තාපය දෙනවා. කවුද දෙන්නේ? ලිප. ලිපෙන් තාපය ගන්නවා අයිස් කැටේ. ලිපෙන් තාපය අරගෙන මේ ප්‍රබල අන්තරානුපාකාශන බල කඩනවා. එකින් එක කැඩෙනවා. කඩලා අණු ටික ඈත් කරන්න තමයි ලබා ගන්න නැත්නම් උරා ගන්නා තාපය වැය වෙන්නේ. මේකට ලොකු තාපයක් වැය වෙනවා. විශාල තාපයක් වැය වෙනවා. හරිද? එතකොට ඝන අවස්ථාවේ ඉඳන් ද්‍රව අවස්ථාවට පරිවර්තනය වෙද්දී අයිස් කැටය කියන්නේ සෙල්සියස් අංශක බිඳුවේ අයිස් කැටය සෙල්සියස් අංශක බිඳුවේ ජලය. හරිද? සෙල්සියස් අංශක බිඳුවේ ජලය බවට පත් වෙද්දී අන්තරාණුක ආකර්ෂණ බල එකින් එක කඩන්න තමයි උරා ගන්නා තාපය වැය කරගන්නේ. ඒතර උරා ගන්නා තාපය වැය කරගෙන අන්තරාණුක ආකර්ෂණ බල කඩලා අණු ටික ඈත් කරනවා. ඒ වගේම තමයි ජලය වාෂ්ප වෙනවා. ජල අණු වලට වඩා වායු අණු ගොඩාක් ඈතින් තියෙනවා. ආයේ මේකේ පොඩ්ඩක් තිබ්බත් ඒකත් කඩනවා. හරිද? මෙයාගේ නැත්තේම නෑ. ජලෙත් ඉතින් ඝන වලට සාපේක්ෂව අන්තරාණුක ආකර්ෂණ බල අඩුයි. වායු වල ඇත්තෙම නෑ. අන්තරාණුක ආකර්ෂණ බල ඇත්තෙම නෑ. ඉතින් ජලය වාෂ්ප කරද්දී ලබා ගන්නා තාපය වැය වෙන්නේ එයාගේ අන්තරාණුක ආකර්ෂණ බල මැඩ පවත්වන්න. හරි. ඝනයක් ද්‍රව වෙනවා, ද්‍රවයක් වායු වෙනවා. ලබා ගන්නා තාපයේ උෂ්ණත්වය වෙනස් වෙන්නේ නැහැ. උෂ්ණත්ව වෙනස් වීමකින් තොරව එයාගේ අවස්ථාව වෙනස් කරන්න, භෞතික අවස්ථාව වෙනස් කරගන්න අවශ්‍ය කරන තාප ප්‍රමාණය අපි කියන গুপ্ত තාපය. නමින්ම තියෙන গুপ্তයි. গুপ্ත කියලා කියන්නේ අන්තරාණුක ආකර්ෂණ බල කඩන්න ඕන කරන ශක්තිය. গুপ্ত තාපය. අපි දැන් ඉස්සරහට කතා කරනවා විලයනේ විශිෂ්ට গুপ্ত තාපය කියලා එකක්. වාෂ්පීකරණයේ විශිෂ්ට গুপ্ত තාපය. গুপ্ත තාපය කියලා කියන්නේ මොකද? උෂ්ණත්ව වෙනස් වීමකින් තොර. උෂ්ණත්ව වෙනස් වෙන්නේ නැහැ. මේවා ලියා ගන්න ඕනේ නා. උෂ්ණත්ව වෙනස් වීමකින් තොරව එයාගේ භෞතික අවස්ථාව වෙනස් කරන්න අවශ්‍ය කරන තාපය. গুপ্ত තාපයෙන් කරන්නේ එයාගේ අන්තරාණුක ආකර්ෂණ බල බිඳහෙලනවා, මැඩ පවත්වනවා, කඩනවා. හරිද? එතකොට අන්තරාණුක ආකර්ෂණ බල කඩන්න අවශ්‍ය කරන තාපය ඇතුලේ අවශ්‍ය වෙන හැංගිලා තියෙන තාප ප්‍රමාණය තමයි গুপ্ত තාපය කියලා කියන්නේ. එතකොට අපිට ඕන වෙනවා ගණන් වලට ප්‍රධාන වශයෙන් ඉතින් ජලය තමයි දෙන්නේ. කොහොම හරි සෙල්සියස් අංශක බිඳුවේ ජලය වැරදුනා. සෙල්සියස් අංශක බිඳුවේ අයිස් කැටයක් සෙල්සියස් අංශක බිඳුවේ ජලය බවට පත් කරන්න අවශ්‍ය කරන තාපය. හරි. මම ඒක දෙන්නම්. ජලයක විතරක් නෙවෙයි ඕනම එකකට එහෙමයි වගේ. සෙල්සියස් අංශක බිඳුවේ අයිස් කැටයක් ඔන්න අයිස් කැටේ තියෙනවා. පරිවර්තනය කරන්න ඕනේ සෙල්සියස් අංශක බිඳුවේ ජලය බවට. හරි. අවශ්‍ය කරන තාපය කොච්චරද දන්නවද? මෙයාට අවශ්‍ය කරන තාපය අපිට ලියන්න පුළුවන් Q සමානයි mL. Q සමානයි mL. මේ Q කියලා කියන්නේ ඝන අවස්ථාවේ තියෙන අයිස් කැටය සෙල්සියස් අංශක බිඳුවේ ඝන අවස්ථාවේ තියෙන අයිස් කැටය සෙල්සියස් අංශක බිඳුවේ ද්‍රව අවස්ථාවට පත් කරගන්න උරා ගන්නා තාපය. හරි? උරා ගන්නා තාපය. ඒක අනිත් පැත්තට කියන්න පුළුවන්. සෙල්සියස් අංශක බිඳුවේ ජලය
සෙල්සියස් අංශක බිඳුවේ අයිස් බවට පත් වෙද්දී තාපය පිට කරනවා. පිට කරන තාපය. සෙල්සියස් අංශක බිඳුවේ මේක ඊතාලිය දෙපැත්තටම දැම්මම හොඳයි. මෙහි ඉඳන් මෙහෙටත් දාන්න පුළුවන්. මෙහි ඉඳන් මෙහෙටත් දාන්න පුළුවන් ඊතාලිය. Q සමානයි ml. Q කියලා කියන්නේ ලබා ගන්නා වූ පිට කරන තාපය. m කියලා කියන්නේ ස්කන්ධය. m කියලා කියන්නේ ස්කන්ධය. මේක කොටු කරන්න ඕනේ. හරි. ස්කන්ධය m කියලා කියන්නේ ස්කන්ධය ඒවා ලියාගමු නේ. m කියලා කියන්නේ ස්කන්ධය. ස්කන්ධය. l කියලා කියන්නේ විලයනයේ විශිෂ්ට গুপ্ত තාප. ඇයි විලයනයේ කියලා කියන්නේ? බිඳුවේ අයිස් බිඳුවේ ජලය බවට පරිවර්තනය කරනවා. විලයනයේ විශිෂ්ට গুপ্ত තාපය. ලියාගන්න. වී ගූතා කියලා කියන්නේ විශිෂ්ට গুপ্ত තාපය. සෙල්සියස් අංශක බිඳුවේදී අයිස් තාපය ලබාගෙන සෙල්සියස් අංශක බිඳුවේ ජලය පත් වෙද්දී Q සමානයි ml තාපය උරා ගන්න අවශ්‍යයි. අනිත් පැත්තට සෙල්සියස් අංශක බිඳුවේ ජලය Q සමානයි ml කියන ශක්තියක් පිට කරනවා. තාපයක් පිට කරවත් සෙල්සියස් අංශක බිඳුවේ අයිස් බවට පරිවර්තනය වෙනවා. කතාව පැහැදිලිද? හරි. ඒත් එකම සෙල්සියස් අංශක 100 නැත්තම් ද්‍රව්‍යයක් වායු වෙන අවස්ථාව තාපාංකය. හරි. සෙල්සියස් අංශක 100 ජලය සෙල්සියස් අංශක 100 ජලය. මේක ජලය නම් ජලයේ විලයනයේ විශිෂ්ට අයිස් වල විලයනයේ විශිෂ්ට ගුප්තතාවය දෙනවා. ජලය නම් ජලයේ වාෂ්පීකරණයේ විශිෂ්ට ගුප්තතාවය දෙනවා. ඉටිවල නම් ඉටිවල වාෂ්පීකරණයේ විශිෂ්ට ගුප්තතාවයයි ඉටිවල විලයනයේ විශිෂ්ට ගුප්තතාවය දෙනවා. ඒ වගේ ඔයාට සලකන්න ඔයාට ගානේ දීලා දින්නේ මොනවද? ඒවල විශිෂ්ටතාව දාල්තා ස්කන්ධ විලයනයේ විශිෂ්ට ගුප්තතාව වාෂ්පීකරණයේ විශිෂ්ට ගුප්තතාව ඒ ඔක්කොම ගානේ දෙනවා. නැත්නම් ඒක තමයි හොයන්න දෙන්නේ. හරි. මේ සමීකරණ ටික මතක තිබ්බනම් වැඩේ කොට දාගන්න හරි ලේසි. ඊට පස්සේ සෙල්සියස් අංශක 100 ජල වාෂ්ප. හරි. සෙල්සියස් අංශක 100 ජල වාෂ්ප නැත්නම් හුමාලය. හුමාලය. හා. ඕකට අවශ්‍ය වෙන තාපයත් Q සමානයි ml. හරි. සෙල්සියස් අංශක 100 ජලය හුමාලය බවට පත් වෙද්දී Q සමානයි ml කියන තාපයක් උරා ගන්නවා. උරා ගන්න. 100 හුමාලය 100 ජලය බවට පත් වෙද්දී Q සමානයි ml කියන ශක්තියක් පිට කරනවා. එයා ශක්තිය පිට කරලා කූල් වෙනවා. ශක්තිය උරාගෙන රත් වෙනවා. 100 ජලයේ තාපය උරාගෙන දීපේ තියෙන නටන වතුර ටිකට තව අඛණ්ඩව නොකඩවා තාපය දෙද්දී එයා රත් වෙලා හුමාලය බවට පරිවර්තනය වෙනවා. ඊට පස්සේ හුමාලය අපිට මේක නිවුවට පස්සේ ඊට පස්සේ සෙල්සියස් අංශක කියන්නේ ඝනීභවණය වෙනවා නේද? කියන්නේ හුමාලය Q සමාන ml කියන තාපයක් පිට කරලා ඝනීභවණය වෙන්න පුළුවන්. එතකොට m කියලා කියන්නේ ස්කන්ධය, l කියලා කියන්නේ වාෂ්පීකරණී විශිෂ්ට ගුප්ත තාපය. ලියාගමු. Q කියලා කියන්නේ ලබා ගන්නා වූ පිට කරන තාපය. මෙතන Q කියලා කියන්නේ ලබා ගන්නා වූ පිට කරන තාපය. m කියලා කියන්නේ ස්කන්ධය, l කියලා කියන්නේ මාට ලියන්න ඉඩ නැහැ. වාෂ්පීකරණී විශිෂ්ට ගුප්ත තාපය. වාෂ්පීකරණී විශිෂ්ට ගුප්ත තාපය. වාෂ්පීකරණී විශිෂ්ට ගුප්ත තාපය. m කියලා කියන්නේ ස්කන්ධය. මේ සමීකරණ 4 හොඳට ලියලා පාඩම් කරගන්න ඕන. මේක ගොඩක් වැදගත්. දෙනවා. ජලයේ වාෂ්පීකරණයේ විශිෂ්ට ගුප්ත තාපය මෙච්චරයි. විලයනයේ විශිෂ්ට ගුප්ත තාපය මෙච්චරයි. හරි සරලයිනේ. තාපය උරාගෙන ඝණයක් ද්‍රව වෙනවා, ද්‍රවයක් වාෂ්ප වෙනවා. එහෙම වුණොත් ml. ඒ කියන්නේ
ඝන අවස්ථාවේ ඉඳන් ද්‍රව අවස්ථාවට පරිවර්තනය වෙනවා නම් m. ඊට පස්සේ උෂ්ණත්වය වෙනස් වෙනවා. අවස්ථාව වෙනස් වෙන්නේ. C වතුර ටික නැත්නම් T වතුර ටික C දක්වා රත් වෙනවා. නැත්නම් C වතුර ටික T දක්වා කූල් වෙනවා. හරි. එතකොට Q සමාන mc ඩෙල්ටා T. නැත්නම් Q සමාන C ඩෙල්ටා T. ගොඩක් වෙලාවට Q සමාන mc ඩෙල්ටා T. මේ සමීකරණය තමයි ගොඩක් වෙලාවට අපිට ගණන් වලදී හම්බෙන්නේ. එතකොට ආයි කියන්න උෂ්ණත්වය වෙනස් වෙනවා නම් Q සමාන mc ඩෙල්ටා T නැත්නම් Q සමාන c θ. එතකොට උෂ්ණත්වය වෙනස් වෙන්නේ නැතුව ඝන අවස්ථාවේ ඉඳන් ද්‍රව අවස්ථාවටපත් වෙනවා නැත්නම් ද්‍රව අවස්ථාවේ ඉඳන් වායු අවස්ථාවටපත් වෙනවා නම් අවශ්‍ය කරන තාපය Q සමානයි m. හරි සරලයි. මේ සමීකරණ හතර හොඳට කටපාඩම් කරගන්න. හරි. මම උගන්වපු දේවල් එක්ක ඔයාලට දැන් පුළුවන් ෂෝට් නෝට් එකක් හදාගන්න. මේ තියරි ටික ඔක්කොම ලියා ගන්න. ඔයාලට තව අවශ්‍ය වෙන දේවල් තියෙනවා නම් නෝට් ටික පෙන්නන්න නෝට් ටික. හොයන්න ඔයාලට ඕන කරන දේවල්. තව ගණන් හදනවනේ දැන්. ගණන් හදද්දි ඔයාලට යම් තියරි කරුණු ටිකක් හම්බෙනවා. හරි. ඔයාලට ගණන් හදද්දි යම් තියරි කරුණු ටිකක් එනවා. ඔයාලට හිතෙනවා නම් මගේ ෂෝට් නෝට් එකට මේ කරුණු ටිකක් දාගත්තා නම් හොඳයි. ඉතින් දාගන්නේ. හරි. ඔයාගේ ෂෝට් නෝට් එක ඔයානේ පාඩම් කරන්නේ වෙන කවුරුත් නෙවෙයි. ඔයාට ඕන දේවල් ටික ඔක්කොම ෂෝට් නෝට් එකට අපි දාගමු. මේ ටික අනිවාර්යයෙන්ම තියෙන්න ඕනේ වගේ ෂෝට් නෝට් එක ඇතුලේ. කතාව පැහැදිලි කියලා මම හිතනවා. මාත් එක්කම වීඩියෝ එකත් එක්කම කරගෙන යන්න. නැවත ඔයාලට තේරුම් නැත්නම් පොඩ්ඩක් පිටිපස්සට ගිහිල්ලා බලන්න. ඔයාලට ටිකක් වැඩිපුර වෙලා වෙයි. නමුත් මේ දේවල් හොඳට ධාරණය කරගන්න ඕනේ. හොඳට ඔයාලගේ ඇඟට කාවද්ද ගන්න ඕනේ. මොකද මේ වලින් තමයි ගණන් හදන්න යන්නේ. හරි. ටියුට් එක දාලා තියෙනවා කමෙන්ට් සෙක්ෂන් එකේ පල්ලෙහා ඇති. ඩිස්ක්‍රිප්ෂන් එකේ ඇති මේ ටියුට් එක PDF ෆයිල් එකක් විදිහට ඒක ගන්න. පුළුවන් නම් ඒකේ තියෙන ගණන් ටික දැන් කරන්න උත්සාහ කරන්න. දැන් මේකේ තියෙන ගණන් ටික තමයි මම සාකච්ඡා කරන්න යන්නේ. පුළුවන් නම් තනියෙන් කරන්න. හරි. ඔයාලට පුළුවන්. හරි මෙච්චරයි තියෙන්නේ. මේ ටික දාලා එහෙට මෙහෙට දාලා කොහොමද ගණන් කරන්න කියලා බලන්න යන්න. ඔයා කරන්න මුලින්ම කරන්න තනියෙන් ගණන් ටික. ගණන් 15ක් විතර තියෙන. ඔය ගණන් 15 කරන්න. කරලා ඉවරලා මම මේ ටික සාකච්ඡා කරනවා. බලමු ඔයාගේ අඩුපාඩු හදාගන්න. හරිද? මේ වීඩියෝ එක මෙතන ටිකක් නවත්තලා පල්ලෙහා තියෙන මේ ගණන් ටික අරගෙන ගණන් ටික කරලා ඉවර වෙලා වීඩියෝ එක නැවතත් අපි බලමු. හරි අපි සාකච්ඡා කරමු ගණන් ටික. මේ වෙද්දී ඔයා ගණන් ටික කරලා තමයි ඉන්නේ. ඒකට බලමු ඔයාගේ අඩුපාඩු ටික. පළවෙනි ගාන. ලෝහ බඳුනක ස්කන්ධය ග්‍රෑම් 100ක් වන අතර. ඕනනම් ඔය ගාන කියවන ගමන්ම දැන් ඔගේ PDF එකක් විදිහට එද්දි. හරි. ඔය ඇත්තටම කරන්න ඕනේ තියරි ටික ලියාගත්තා. ලියලා ඉවර වෙලා ඔය ගණන් ටික print out එකක් ගන්න. print out එකක් අරගෙන කොළ දෙක තුනයි තියෙන්නේ. ඕක print out එකක් අරගෙන මේ ගණන් ටික කරන්න. කරලා ඉවර වෙලා short note එකයි print out එකයි ඔය හදපු ගණන් ටිකයි එකට ස්ටේප්ලර් කරගන්න. ගණන් ටික හදන්න ඕනේ ඔය කොළවල. එතකොට ගණන් short note එක තියෙනවා, ගණන් ටිකක් තියෙනවා. ඒ වල උත්තර ටික ඔයාලා ගාව තියෙනවා. හරි. අපි බලමු පළවෙනි ගාන. ලෝහ බඳුනක ස්කන්ධය ග්‍රෑම් 100ක් වන අතර ඒ තුල ජලය කිලෝග්‍රෑම් 2ක් පවතී. ලෝහ බඳුනක් තියෙනවා. බඳුනේ ස්කන්ධය කියන්නේ ග්‍රෑම් 100යි. හරි. එයාගේ ඇතුලේ තියෙනවා ජලය කිලෝග්‍රෑම් 2ක්. හරි. ජලය කිලෝග්‍රෑම් 2ක් තියෙනවා නේද? බඳුන කාමර උෂ්ණත්වය ඇති විට පද්ධතියේ උෂ්ණත්වය සෙල්සියස් අංශක 30යි. මෙයාගේ ආරම්භක උෂ්ණත්වය කීයද? සෙල්සියස් අංශක 30යි. දැන් මොකද දන්නවද දෙන්නේ? පරිසරයේ තාපය හානියක් සිදු නොවන පරිදි. වැදගත්. එළියට හානි වෙන්නේ නෑලු. එහෙනම් මොකද වෙන්නේ? මෙම බඳුනට තාපය සපයයි. දෙන ටික හානි වෙන්නේ නෑ. දෙන ටික උරා ගන්නවා
කවුද උරාගන්නේ? ජලයයි භාජනයයි. ඉතින් ලිපේ තියලා මොකක් හරි එකක් රත් කරද්දී භාජනෙත් රත් වෙනවා. ඇතුලේ තියෙන දේවලුත් රත් වෙනවා. තාපය සපයනවා නේද? පද්ධතියේ උෂ්ණත්වය 30 ඉඳන් 70 වෙනකම් වැඩි වෙනවා. 30 ඉඳන් 70 වෙනකම් වැඩි වෙනවා. උරා ගන්නා තාපය. පද්ධතිය උරා ගන්නා තාපය හානියක් වෙන්නේ නැහැනේ. හානියක් වෙන්නේ නැත්තම් ලිපෙන් දෙන තාපය ජලයත් උරා ගන්නවා. පිළිගන්න පුළුවන් ජලයේ උරාගත් තාපය. ධන භාජනය උරාගත් තාපය හරි සරලයි බලන්නකො. හරි ජලයක් තාපය උරා ගන්නවා. භාජනයක් තාපය උරා ගන්නවා. දැන් උෂ්ණත්වය වෙනස් වෙනවා. උෂ්ණත්වය වෙනස් වෙද්දී දාන සමීකරණය මොකද්ද? Q සමානයි mc ඩෙල්ටා තීටා. භාජනයේට mc ඩෙල්ටා තීටා. එතකොට ජලය උරාගත් තාපය ජලයේ ස්කන්ධය කිලෝග්‍රෑම් 2ක්. දැන් දීලා තියෙනවා ජලයේ විශිෂ්ට තාප ධාරිතාව. දීලා තියෙනවා 4200. උෂ්ණත්ව වෙනස කීයද? මතකයි වැඩි එකෙන් අඩු එක අඩු කරන්න. 70 වලින් 30. ධන භාජනයේ ස්කන්ධය ග්‍රෑම් 100යි. එතකොට ග්‍රෑම් වලින් තියලා හරියන්නේ කිලෝග්‍රෑම් කරලා දාන්න ඕනේ. මතකද මේ ග්‍රෑම් කිලෝග්‍රෑම් කරන්න. 10 වෙන 3ෙන් වැඩි කරන්නේ නැත්තම්. භාජනීය තාප ධාරිතාව තමයි දාන්නේ. භාජනීය කීයද? 500යි. උෂ්ණත්ව වෙනස 70 වලින් 30යි. ඕක සුළු කරලා ඔයාලට පුළුවන් අවසාන උත්තරේ ගන්න. මම සුළු කිරීම කරන්නේ. හේතුව ඔයාගෙම හොඳට. මොකද සුළු කිරීම බලාගෙන ඔයා බෝඩ් එකේ එහෙම එපා. ඔයාලට සුළු කිරීම පුළුවන් වෙන්න නම් සුළු කිරීම හදන්න. ඔන්න ෆිසික්ස් ඉවරයි මෙතන. උත්තරය අරගෙන ජූල් කියලා දාන්න. ඕක තමයි පළවෙනි ගැටලුව ඩියුටි. තනියෙන් කරන්න. අඩුපාඩු දැන් හදාගන්න. හරි. අපි දෙවෙනි ගානටත් යමු. ඔයාට වෙලා ඕනේ නම් ඕක නැවතුවා දීගත්තා. ස්කන්ධයේ ග්‍රෑම් 100ක් වන කැලරි මීටරයක විශිෂ්ට තාප ධාරිතාව 600යි වේ. විශිෂ්ට තාප ධාරිතාව දීලා තියෙනවා. ඒ තුල සෙල්සියස් අංශක 30 ජලය කිලෝග්‍රෑම් 1.2ක් ඇත. හරි ජලයේ තියෙනවා 1.2 කිලෝග්‍රෑම්. භාජනීය ස්කන්ධයේ දීලා තියෙනවා ග්‍රෑම් 100ක් කියලා. විශිෂ්ට තාප ධාරිතාව දීලා තියෙනවා 600ක් කියලා නේද? හරි. මෙයාගේ විශිෂ්ට තාප ධාරිතාව 600යි. ජූල් කිලෝග්‍රෑමයට කෙල්විනයට. ඕකේ ඒකක පොඩ්ඩක් වැරදි. මෙම පද්ධතිය පරිසරයට තාපය හානි වීමක් නොවන පරිදි සෙල්සියස් අංශක 100 හුමාලය කිලෝග්‍රෑම් 0.5 එකතු කරන ලද. දැන් හුමාලය මේකට කලවම් කරන්නයි යන්නේ. හරි. හුමාලය තමයි එකතු කරන්නේ. දැන් දෙකක් මිශ්‍ර කරනවා. දැන් මෙතනදී මිශ්‍ර වීමක් උනේ නැහැ. එතකොට එක්කෙනෙක් තාපය පිට කරනවා අනිත් එක්කෙනා තාපය ලබා ගන්න. දැන් මෙයාට දානවා හුමාලය කොච්චරක්ද? හුමාලයෙන් කලවම් කරනවා. හුමාලයත් එක්ක කලවම් කරනවා 0.05 කිලෝග්‍රෑම් වෙච්ච හුමාලය කලවම් කරනවා. පද්ධතිය අවසාන උෂ්ණත්වය සොයන්න. හරි. 0.05 පද්ධතිය අවසාන උෂ්ණත්වය තමයි හොයන්නේ. දැන් මොකද වෙන්නේ? හුමාලයත් එක්ක කලවම් කරනවා. දැන් ඕනේ නම් මේ වගේ chart එකක් අඳගන්න. සෙල්සියස් අංශක 100. කියනවා මොනවද? හුමාලය. මේකට කියන්න හුමාලය. සෙල්සියස් අංශක 100 හුමාලය කියනවා. දැන් සෙල්සියස් අංශක 30 මොකද වෙන්නේ? ජලය තියෙනවා කැලරි මීටරය කියනවා. ජලය තියෙනවා භාජනය තියෙනවා. ඔය භාජනයට තමයි ඔය කැලරි මීටරය කියලා කියන්නේ. හරි භාජනය නිකන් හරියට නිකන් 17 එකක් වගේ. හරි. කැලරි මීටර. දැන් හුමාලය උෂ්ණත්වය වැඩි. ජලයේ කැලරි මීටරේ උෂ්ණත්වය අඩුයි. මුලින්ම අඳුර ගන්න කවුද තාපය දෙන්නේ? කවුද තාපය උරා ගන්න? කවුද තාපය දෙන්නේ? උෂ්ණත්වය වැඩි එක්කෙනා. හුමාලයේ දෙනවා තාපය. හුමාලයෙන් තාපය පිට කරනවා. කවුද ලබා ගන්න? ජලයයි
කැලරිමීටර. මේ දෙන්න තාපය ගත්තොත් ඒ දෙන්නගේ උෂ්ණත්වය වැඩි වෙනවා. හිතමුකෝ T කියන උෂ්ණත්වයකට වැඩි වෙනවා. දැන් වැඩ ගන්න. හිමාලය තාපය පිට කරනවා. තාපය පිට කරලා මුලින්ම 100 හිමාලය මුලින්ම 100 ජලය බවට පත් වෙනවා. සෙල්සියස් අංශක 100 ජලය බවට පත් වෙලා තමයි මෙයාගේ උෂ්ණත්වය අඩු කරගන්නේ. තාපය දෙන්නේ. කාටද තාපය දෙන්නේ? ජලය කැලරිමීටර. ඒ කියන්නේ හිමාලය තාපය පිට කරන හින්දා Q සමාන ml තාපයක් වැය වෙනවා. මෙන්න මෙතන Q සමාන ml කියන තාපයක් වැය කරගන්නවා. 100 හිමාලය 100 ජලය බවට පරිවර්තනය වෙන්නේ. 100 හිමාලය 100 ජලය බවට පරිවර්තනය වෙන්නේ Q සමාන ml ශක්තිය වැය වෙනවා. හරි. ඒ ශක්තියයි ඊට පස්සේ 100 ජලය යම් උෂ්ණත්වයකට කූල් වෙනවා. එතකොට ජලයේ Q සමානයි mc ඩෙල්ටා T කියන ශක්තිය පිට කරනවා. දැන් හිමාලය පිට කරන තාපය කවුද ගන්නෙ? ජලයයි කැලරිමීටරයයි යමගෙන රත් වෙනවා. ගන්න තාපය mc ඩෙල්ටා T. මෙය Q සමානයි mc ඩෙල්ටා T. අපිට ලියන්න පුළුවන් එකපාරම ඕනනම් මේක ලියලා මේක මේ ඇඳලා මේක ලියන්න. හරිද? පළවෙනි ගානේ අපි පොඩ්ඩක් ෂෝට් නෝට් එකක් නියදාගන්නේ මේ ඇත්තටම නේද? එතකොට අපිට ලියන්න පුළුවන් සෙල්සියස් අංශක 100 හිමාලය සෙල්සියස් අංශක 100 ජලය බවට පත්වීමේදී පිට කරන තාපය එකතු කරන්න සෙල්සියස් අංශක 100 ජලය සෙල්සියස් අංශක 100 ජලය සෙල්සියස් අංශක 100 ජලය සෙල්සියස් අංශක θ බවට පත්වීමේදී පිට කරන තාපය සමාන වෙනවා. පිට කරන එක්කෙනා ගන්නෙ කවුද? සෙල්සියස් අංශක 30 ජලයයි සෙල්සියස් අංශක 30 කැලරිමීටරයයි. සෙල්සියස් අංශක 30 ජලය උරාගත් තාපය සෙල්සියස් අංශක 30 ජලය උරාගත් තාපය ධන සෙල්සියස් අංශක 30 කැලරිමීටරය උරාගත් තාපය. හරි. හිමාලය පිට කළපු තාපය ml මේ කියන Q සමානයි mc ඩෙල්ටා T. ඉතින් මම අභියන් ටික ආදේශ කරන්න පුළුවන් නම් එකපාරම ආදේශ කරන්න. හොඳයි අභියන් ටික එකපාරම ආදේශ කරනවා. mc ඩෙල්ටා T ධන mc ඩෙල්ටා T අවසාන උෂ්ණත්වය හරිද? හරි. ස්කන්ධය කීයද? හිමාලය ස්කන්ධය 0.05. එල්වලගේ දීලා තියෙනව නේද? වාෂ්පීකරණයේ විශිෂ්ට ගුප්තතාවය දීලා තියෙනවා යාලා. නෑ නේ. හිමාලයේ වාෂ්පීකරණයේ විශිෂ්ට ගුප්තතාවය මෙතනට ඕන වෙනවනේ. හරි. පල්ලෙහා ගණන් වල ඇති මං හිතන්නේ. ජලයේ වාෂ්පීකරණයේ විශිෂ්ට ගුප්තතාවය තියෙනවා 10 වෙනි ගානේදී. 2.25 10 බල 6. ඒක ඕන වෙනවා. 2.25 10 බල 6. ධන mc ඩෙල්ටා T. එතකොට දැන් හිමාලයේ ජලය බවට පරිවර්තනය වෙලා ඉවරයි. දැන් හිමාලයේ ජලය බවට පරිවර්තනය වුණේ. දැන් ජලයේ ස්කන්ධය කීයේ? ජලයේ ස්කන්ධය 0.05. එතකොට ජලයේ විශිෂ්ට තාප ධාරිතාව වීමත් ඕන වෙනවා. 4100. ඒක ගන්න ජලයේ විශිෂ්ට තාප ධාරිතාව 4100. උඩාගයන් වලින් ඒක ගමු. 4100. 4100 උෂ්ණත්ව වෙනස කීයේ? උෂ්ණත්ව වෙනස කියලා කියන්නේ 100 ඍණ 100 ඉඳන් T වෙනකන් අඩු වෙනවා. සමානයි. ජලයේ ස්කන්ධය කීයද? 1.2 නේ. 1.2යි 4200යි උෂ්ණත්ව වෙනස කීයද? වැඩි එක්කෙනාගෙන් අඩු එක අඩු කරන්න. T ඍණ 30. ධන mc ඩෙල්ටා T. කාගේ කැලරිමීටරේ උරාගත් තාපය. කැලරිමීටරේ ග්‍රෑම් 100යි. එතකොට 100 වැඩි කිරීම 10 ඍණ 3 ග්‍රෑම් කිලෝග්‍රෑම් කරන්න ඕනේ හින්දා තමයි
10 වෙන 3න් වැඩි කරේ. විශිෂ්ට තාප ධාරතාව එයාලා දීලා තියෙනවා. 600යි කියලා එයාලා දීලා තියෙනවා. 600යි. උෂ්ණත්ව වෙනස කීයද? උෂ්ණත්ව වෙනස θ ඍණ 30. θ ඍණ 30. දැන් බලන්නකො නොදන්න එකම පදේ මොකද්ද? කල්පනාවෙන් සුළු කරන්න. නොදන්නා එකම පදය θ. නොදන්නා එකම පදේ θ. කතාව පැහැදිලිද? හරි. θ වල ගිය කීයද කියලා බලමු. හරි සරලයි. ඊට පස්සේ යන් අපි තුන්වෙනි ගානට තනියෙන් සුළු කරන්න. සුළු කිරීම මම කරන්න යන්නේ නැහැ. අවශ්‍ය කරන දේවල් තියෙනවා නම් ලියා ගන්න. වෙලාව මදි නම් වීඩියෝ එක නැවතුවා ලිව්වා. තුන්වෙනි එකට යන්න. කිලෝග්‍රෑම් 2ක ස්කන්ධයක් ඇති ඇලුමිනියම් කුට්ටියක උෂ්ණත්වය සෙල්සියස් අංශක 80 වේ. එසේම කිලෝග්‍රෑම් 3ක ස්කන්ධයක් ඇති තඹ කුට්ටියේ උෂ්ණත්වය සෙල්සියස් අංශක 20 වේ. බාහිර පරිසරයේ තාපහානිය සිදු නොවන පරිදි තාපය හානි වෙන්නේ නැහැ. ඒ කියන්නේ කවුද උෂ්ණත්වයේ වැඩි එක්කෙනා තාපය දෙනවා කාට ගන්නද? උෂ්ණත්වය අඩු එක්කෙනාට ගන්න. වැඩි එක්කෙනා දෙනවා අඩු එක්කෙනා ගන්න. වැඩි එක්කෙනා දෙනවා අඩු එක්කෙනා ගන්නවා. මෙම වස්තු දෙක එකිනෙකට ස්පර්ශව තැබුවොත් අවසානයේ වස්තු දෙකම ලබා ගන්නා පොදු උෂ්ණත්වය. හරි අපි යන් තුන්වෙනි එකට. වැඩි එක්කෙනා දෙනවා අඩු එක්කෙනා ගන්න. වැඩි කවුද? ඇලුමිනියම්. ඇලුමිනියම් කුට්ටියක් තියෙනවා කිලෝග්‍රෑම් 2යි. දෙන්න ගෑවෙන්න කියලා තියෙනවා. මේක ඇලුමිනියම් කිලෝග්‍රෑම් 2යි. ඇලුමිනියම් වල විශිෂ්ට තාප ධාරතාව දීලා තියෙනවා 450. හරි. ඇලුමිනියම් වලට ස්පර්ශව දීලා තියෙනවා මෙයාගේ උෂ්ණත්වය සෙල්සියස් අංශක 80. මෙයාගේ ස්පර්ශව දීලා තියෙනවා තඹ කුට්ටියක් නේ. හරි කිලෝග්‍රෑම් 3යි. තඹ කියලා කියන්නේ කොපර්. මෙයාගේ කිලෝග්‍රෑම් 3යි. දැන් මෙයාගේ විශිෂ්ට තාප ධාරතාව දීලා තියෙනවා 300යි. 300 මෙයාගේ ආරම්භ උෂ්ණත්වය කීයද? සෙල්සියස් අංශක 20යි. දැන් කොහේ ඉඳන් කොහෙද තාපය යන්නේ? වැඩි තැනේ ඉඳන් අඩු තැනට තාපය යනවා. අපිට කෙලින්ම ලියන්න පුළුවන්. ඇලුමිනියම් පිටකල තාපය සමානයි තඹ ලබාගත් තාපය. තඹ අරගෙන උෂ්ණත්වය වැඩි වෙනවා. දැන් මෙයා දෙනවා. හැබැයි යම් උෂ්ණත්වයකින් පස්සේ තව දුරටත් දෙන්නේ නැහැ. හුවමාරු කරගන්න. හරි. හරි මේ කියන්නේ හරි පරාර්ථකාමී මෙයා නේද? කියන්නේ හැමෝටම දෙනවා. හැබැයි එයාගේ උෂ්ණත්වයයි මෙයාගේ උෂ්ණත්වයයි සමාන වුණාම දෙන එක නවතුන. තව දුරටත් දෙන්නේ. ඕක තමයි තාපජ සමතුලිතතාවය කියලා කියන්නේ. තාපජ සමතුලිතතාවය කියලා කියන්නේ ඕක. ඔනාර chart එක ඕනනම් එබැවින් මෙයාගේ සෙල්සියස් අංශක 80. සෙල්සියස් අංශක 80යි ඇලුමිනියම් තියෙනවා. දැන් මොකද වෙන්නේ? සෙල්සියස් අංශක 20 තියෙනවා තඹ. සෙල්සියස් අංශක 20. ඒ කියන්නේ ඇලුමිනියම් පිටකල තාපය දෙන්න යම් උෂ්ණත්වයකටපත් වෙනවා. කොපර් ලබාගෙන උෂ්ණත්වය වැඩි කර ගන්නවා. ඇලුමිනියම් තාපය පිට කරලා උෂ්ණත්වය අඩු කර ගන්නවා. දැන් ඇලුමිනියම් පිටකල තාපය සමානයි කොපර් ලබාගත් තාපය. ඇලුමිනියම් පිටකල තාපය Mc ඩෙල්ටා T. Mc ඩෙල්ටා T කොපර් ලබාගත් තාපය Mc ඩෙල්ටා T. ඒ උෂ්ණත්ව වෙනසක් වෙනවා. හරි ස්කන්ධයේ ගිය ඇලුමිනියම් 2යි විශිෂ්ට තාප ධාරතාව 450යි උෂ්ණත්ව වෙනස කීයද 80 ඍණ θ. මෙයාගේ අවසාන උෂ්ණත්වය පද්ධතියේ අවසාන උෂ්ණත්වය θ. ඕන්න ලිව්වොත් හොඳයි. පද්ධතියේ අවසාන උෂ්ණත්වය θයයි ගනිමු. θයයි ගනිමු. කියලා පටන් ගන්න. මෙයාගේ ස්කන්ධයේ 3යි 300යි උෂ්ණත්ව වෙනස කීයද? වැඩි එක්කෙනාගෙන් අඩු එක්කෙනා අඩු කරන මෙයාගේ සෙල්සියස් අංශක 20යි. දන්නේ නැති එකම පදේ මොකද්ද? θ. ඉතින් මහා දෙයක් නේ θ හොයන්න දෙයි. ඔච්චරයි. හරි සරලයි. උෂ්ණත්වයේ වැඩි එක්කෙනා පිට කරපු තාපය සමානයි උෂ්ණත්වයේ අඩු එක්කෙනා උරාගත් තාපය. වැඩි එක්කෙනා තාපය පිට කරනවා අඩු එක්කෙනා
තාපය උරා ගන්නවා. වැඩි එක්කෙනා දෙනවා අඩු එක්කෙනා ගන්නවා. වැඩි එක්කෙනා දෙනවා අඩු එක්කෙනා ගන්නවා. ඕක වෙනවා දෙන්නගේ උෂ්ණත්වය සමාන වෙනකම්. ඕකට කියන නම තමයි දෙදෙනා තාපජ සමතුලිතතාවය. ඉපත් වෙනවා. හරි. මේකේ උත්තරේ ඔයාලට ගන්න පුළුවන්. හරි. දරුවනේ අපි ඊළඟ කොටසේ කියන්නේ ප්‍රශ්න අංක 4 ඉඳන් ඉතුරු කොටස් ටික ඊළඟ වීඩියෝ එකෙන් සාකච්ඡා කරමු. මේ වීඩියෝ එක මම මෙතනින් නවත්තනවා. එතකොට ඔයාලා ඉතුරු ගැටලු ටික තනියෙන් උත්සාහ කරලා අපේ ඔබේ උත්තර ටික හරිද කියලා බලාගමු. හරි. සියලු දෙනාටම ආයුබෝවන්.